Sino farm COVID Martin in the Labakat Aikin, Sayat Anu Pahakagi Sirutula, Pratate Godanakin Bavata, Sri Jayavardhanapura Vishwavidyalaya Visin Sidukala, Parishanikadi, Anavarane Veti Benepa, Esema, Darunu Vyaptiak Sahita, Delta Saha Beta COVID Prebedianta Erhiva, Itahunda, Recover Nyak, Sino farm in the Leban Bavai, Sri Jayavardhanapura Vishwavidyalaya, Pratichiva Vityaha, Anuka Vitya, Adina Anshe Vaidya, Achari Chandimajivantra Mahatasadahan Kale. ඉන්නත් කර්ණය තුලින් ලැබෙන ප්‍රතිශක්තිය natural infection එකක් අපි කියනවා ස්වභාවිකව COVID 19 හැදිච්ච කෙනෙක් සමග කොයි වගේද සැසඳෙන්නේ කියන එකත් අපි මේ පර්යේෂණ වලින් අධ්‍යයනය කරා. ඉතින් අපි වැක්සින් ගහපු 323ට අමතරව ස්වභාවිකව රෝගිය හැදිච්ච 36 දෙනෙකුත් මේ පර්යේෂණයට දායක කරගත්තා. ඒතර අපි මේ දෙගොල්ලන් සැසඳුවා මේ ප්‍රතිශක්තිය ගොඩනැගෙන ආකාරය සම්බන්ධයෙන් ඉතා දීර්ඝ ලෙස සහ ගැඹුරු ලෙස අධ්‍යයනය කරා. එතකොට මේ අපේ ප්‍රතිඵලන්ම මේ සයිනෆාම් එන්න තමගින් දල වශයෙන් ඕවරෝල් අපි කියනවා 95%කට වැඩි 95%කට වැඩි ප්‍රතිශක්තියක් ප්‍රතිදේහ නිර්මාණය කිරීම ලැබින් ලබා දෙනවා සති 6 අවසානයේ. එන්නත් මාත්‍රා දෙකම ලබා ගත්තාන් පස්සේ 95%කට වැඩි ප්‍රමාණයක ප්‍රතිශක්තිකරණයක් ගොඩනැගෙනවා. මේ අවුරුදු 60ට වැඩි කට්ටියට ඉස්සලා කිව්ව 95%ට වැඩි චූටා කඩුව වෙන 93.3. හැබැයි ඒකත් ලෝකේ භාවිතා වෙන අනිකුත් වැක්සින් සමග සසඳන කල ඉතාමත් හොඳ ප්‍රතිශක්තිකරණ ගුණණයක් විදිහට තමයි අපි දකින්නේ. ඩෙල්ටා ප්‍රභේදයට සහ බීටා ප්‍රභේදයට කියන්නේ දකුණු අප්‍රිකානු සහ ඉන්දියන් ප්‍රභේදවලට පවා ඉතා හොඳින් ගොඩනැගීමක් සිදු කරනවා. අපි මේක අපි අනිකුත් වැක්සින්ස් වල නොදකපු දෙයක්. COVID virus මෙරට ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා ආරම්භ කළ COVID මර්ධන එන්නත් කරන වැඩසටහන මෙවන විට දිවයිනපුරා සිදු වෙනවා. අද දිවයිනපුරා ප්‍රදේශ කිහිපයක COVID මර්ධන එන්නත් කරන වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. නව ආසාදිතයින් 1487 දෙනෙකු ඊයේ දින හඳුනා ගැනීමත් සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 286,000 සීමාව ඉක්මවා ගියා. එම සංඛ්‍යාව 286,419ක්. ඊයේ වාර්තා වූ ආසාදිතයින් අතරින් 1464 දෙනෙකුම දේශීය වශයෙන් හඳුනාගෙන තිබුණා. සමස්ත ආසාදිතයින් අතුරින් පුද්ගලින් 261,848 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර තවදුරටත් රෝහල් ගතව ප්‍රතිකාර ලබන්නේ පුත්කලින් 20,792 පමණයි. එසේම පසුගිය 18 වනදා සිදු වූ තවත් කොවිඩ් මරණ 48ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරල්වරයා විසින් තහවුරු කිරීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 3,827ක් දක්වා ඉහළ ගියා. ඊයේ තහවුරු කරන ලද කොවිඩ් මරණ 48 අතර පිරිමි පුත්කලින් 28 දෙනෙකු සහ කාන්තාවන් 20 දෙනෙකු වන බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. අද උදෑසන 6 සිට මහනුවර සහ කළුතර යන දිස්ත්‍රික්කවල ප්‍රදේශ දෙකක හුදකලා භාවයේ ඉවත් කිරීමට COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය කටයුතු කර තිබෙනවා. ඒ අනුව මහනුවර දිස්ත්‍රික්කයේ කටුගස්තුට පොලිස් බල ප්‍රදේශයේ යටිවාවල ග්‍රාම නිලධාරී වසමේ සාගරදෙනිය වත්ත සහ කළුතර දිස්ත්‍රික්කයේ කළුතර උතුර පොලිස් බල ප්‍රදේශයේ කුඩා වස්කඩුව බටහිර 710 යන ප්‍රදේශ එලෙස හුදකලා බවින් ඉවත් කර තිබෙනවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.